ඉතින් මේ වීඩියෝ එකෙන් මම හිතුවා දැන් ඔයාලට ස්ක්‍රීන් එකේ පේන විදියට low budget PC build එකක් කරන්න online PC build එකක්. ඉතින් මේ build එකෙන් අපි දැන් රිලීස් වෙලා තියෙන ඕනම ගේම් එකක් ප්ලේ කරන්න පුළුවන් build එකක් තමයි හදන්නේ. ඉතින් අපි Nanotech ආයතනයේ site එකෙන් තමයි online PC build එක කරන්නේ. මේ විදියට අපි nanotech.lk site එකට ආවට පස්සේ home page එකට තමයි එන්නේ මේ විදියට. ඉතින් අපි දැන් මුලින්ම processor එකක් තෝරගමු. ඉතින් අපේ channel එකේ PC builds උත් කරනවා. PC builds ගැන උපදෙස් දෙනවා. එතකොට ඒ category එකත් අපි කරනවා. අද තමයි මේ category එකේ first video එක. ඉතින් අපි මේකේ processor එකට තෝරගන්න Core i3 processor එකක් 4 cores තියෙන. ඉතින් මේ processor එක තමයි අපි තෝරගන්නේ. ඉතින් මේකේ cores මේකේ cores 4ක් වගේ තමයි තියෙන්නේ. threads 8ක් තියෙනවා. ඉතින් අපි මේ processor එක තෝරගමු. මේ processor එකෙන් අපිට ඕනම game එකක් ගහන්න පුළුවන්. හැබැයි මේකට graphic card එකක් මම හිතන්නේ ඕනේ. අපි graphic card එකකුත් මේකේ තෝරගන්නවා. මේක brand new PC build එකක් low budget. හරි ඉතින් මේ විදිහට processor එක තෝරාගත්තට පස්සේ අපි යන් ඊළඟට motherboard එක තෝරගන්න. motherboard එකේදී අපි low budget motherboard එකක් තමයි තෝරගන්නේ. Intel support කරන මම H410 motherboard එකක් තෝරගන්නවා. මෙන්න මේ motherboard එක. මේක MSI motherboard එක. හරි ඊළඟට අපි යමු මේකේ graphic card එක. මේ දවස් ප්‍රධාන මාතෘකාවක් තමයි graphic card එක කියන්නේ. VGA card එක. ඉතින් VGS වල ගාන ගොඩක් දැන් වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ කැටගරි එකක් මම ගොඩක් ආස කරන කැටගරි එකක් ඉන්න තමයි පටන් ගත්තේ. ඉතින් මේ දවස්වල graphic cards ඇත්තම කිව්වොත් ලක්ෂ ගණන් වල තමයි තියෙන්නේ. කලාතුරකින් graphic card එකක් ලක්ෂයකට වඩා අඩුවෙන් ගන්න පුළුවන්. ඉතින් දැන් අපේ ගාන වලට පේනවා 44500යි. ඉතින් අපි stock තියෙන දැනට අපි තෝරගන්න graphic card එක තමයි GTX 1050 Ti card එක. ඉතින් අපිට මේක තමයි දැනට තියෙන්නේ. මේකේ ගානක් තව වැඩි වෙලා තියෙනවා. ඉතින් ඉස්සරහට මේකේ ගානක් තව වැඩි වෙයි. ඔයාලට build එකක් කරන්න තියෙනවා නම් ඉක්මනට කරගන්න. ඉතින් මේ කාලේදී අපිට PC එකක් හදන්න යන ගාන දෙගුණයක් වෙලා තියෙනවා ඉස්සරට වඩා. දැන් ඔයාලට පේනවා අපේ build එක ගාන 1,01,000. ඔව්. ඉතින් ඒ ගානට ඉස්සර මුළු PC එකක්ම හදන්න පුළුවන්. දැන් මේ components 3 විතරක් තෝරගත්තම ලක්ෂය පැනලා තියෙනවා. ඉතින් අපි ඊළඟට RAM එක තෝරගමු. RAM එක විදියට මම low budget RAM එකක් තෝරගන්නවා. RAM සුත් ගොඩක් ගණන් ගිහිලා තියෙන්නේ. ඉතින් 10500 8GB RAM එක අපි 2666 තෝරගන්නේ. මොකද 2666 අපිට මම හිතන්නේ ඒකට වඩා හොඳයි 3200 MHz DDR4 RAM එක. ඉතින් gaming memory එකක් මේක low budget memory එකක්. ඉතින් අපි මේක තෝරගමු 8GB RAM එකක්. ඔයාලා 8GB RAM දෙකක් ගහනවා නම් හොඳයි. මොකද එතකොට performance පරිම ගන්න හැකි 16GB වලට වඩා games වලට RAM එක ඉල්ලන්නේ නැහැ. ඉතින් අපි මේක දැන් අපේ code add කරගමු quotation එකට. හරි ඊළඟට storage පැත්තට යමු.
ඉතින් ස්ටෝරේජ් වලට ගියාට පස්සේ අපි low budget hard disk එකක් තමයි තෝරගන්නේ. ඉතින් මම තෝරගන්නේ Seagate වර්ගයේ hard disk එකක්. Seagate 1 terabyte hard disk එකක් මම තෝරගන්නවා. දැනට in stock පවතිනවා. හරි ඊළඟට අපි යමු මේකේ storage වල NVMe එකක් ඔයාලට කැමති නම් ගන්න. අපේ motherboard එකට NVMe support කරනවා. M.2 port එකෙන් තමයි අපි NVMe plug කරන්නේ. මේ build එකට ඔයාලට කැමති නම් NVMe එකක් ගහන්න පුළුවන්. ගොඩක් වඩා හොඳයි NVMe එකක් ගහනවා. එතකොට අපේ කම්පියුටර් එකේ ස්පීඩ් එක තවත් වැඩි වෙනවා. හරි ඊළඟට අපි යන්නේ casing එකට. casing පැත්තට. ඉතින් මේකෙදි low budget casing එකක් අපි තෝරගන්නවා. stock තියෙන. ඔයාලට මෙතනින් ලේසියෙන්ම Nanotech ආයතනයේ stock මේවා select කරලා ඔයාලට කැමති එක තෝරගන්න පුළුවන්. ඉතින් මම දැනට හිතන්නේ G-Field මෙන්න මේ casing එක තෝරගන්න. නමුත් ඊට වඩා හොඳ casing එකක් අපිට තෝරගන්න පුළුවන්. Antec වර්ගයේ. ඉතින් මේ casing එකේ ගොඩක් cooling හොඳයි. ඒතකොට ගොඩක් ඉඩ තියෙනවා. මේකේ ගාන 21500ක් වෙනවා. ඉතින් අපි මෙන්න මේ casing එකත් ඒ වගේ. මෙන්න මේ casing එකයි මේකයි දෙකම එක වගේ. ඉතින් මම මේක තෝරගන්න අපේ low budget PC build එකට. ඉතින් මම quotation එකට මේක add කරනවා. හරි ඊළඟට අපි power supply එකක් තෝරනවා. ඒක low budget power supply එකක් අපි තෝරගන්න. මොකද ලොකු power එකක් මේ අපේ components වලට ගන්න නැහැ. ඉතින් ඒකට අපි මෙන්න මේ වගේ power supply එකක් තෝරගන්න. හරි ඉතින් මේ විදිහට මේක low budget නෙමෙයි ඊට වඩා ටිකක් වැඩි medium වගේ. ඉතින් මේ build එකේදී අපි NVMe එකකුත් දැම්මොත් මීට වඩා ගාණ වැඩි වෙනවා. ඔයාලට ඕන එක මේ වගේ build එකක් කරලා බලන්න පුළුවන්. ඉස්සෙල්ලාම අපිට මේ වගේ online build එකක් කරලා අපිට අපේ build එකට යන ගාණ guess කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕන components දාලා build එක කරන්න පුළුවන්. ඉතින් 1050 Ti කියන්නේ හොඳ VGA card එකක්. මගේ memory එක කියන්නේ මම දැනට දන්නේවත් එක්ක මෙන්න මේ process එක ගොඩක් හොඳයි. ඔයාලා Intel Core i3 එකේ K series එක එන්නේ. ඔව්. K series එක ලංකාවට එන්නේ. ඉතින් අපිට Intel Core i9 එකේ K series processor එක තියෙනවා. මෙන්න මේක මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේක දැනට stock කියනවා මේක තමයි වැඩිම ගාන. ඉතින් මේ K series වල processor එක ගැනත් මට ඔයාලට කියන්න දෙයක් තියෙනවා. K series කියන්නේ දැනට පවතින හොඳම processors. ඉතින් අපි දැන් තෝරන් තියෙන්නේ low power ගන්න processor එකක්. ඉතින් මේ K series එකේ ඒකේ වෙනස තමයි K series එක unlock කරන්න පුළුවන්. ඒ කියන්නේ overclock කරන්න පුළුවන්. සරලව කිව්වොත් අපිට මේකේ performance එක දෙනවට වඩා ඊට වඩා උපරිමය ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකට දීලා තියෙන compatibility එකත් අනුව අපිට මේකේ performance ඊට වඩා මේකේ දැන් course 8ක් සහ threads 16ක් තියෙනවා. ඉතින් ඊට වඩා අපිට මේකෙන් performance ගන්න පුළුවන් unlocked කියන එකේ තේරුම. ඉතින් අපි PC build කියලා playlist එකකුත් හදනවා. අපි ඉස්සරහට AMD Ryzen build එකකුත් කරමු online. ඉතින් අපිට මේ විදියට ඔයාලට දාලා අදහසක් මේ වයින් components වල ගණන් බලලා එකෙන් ගන්න පුළුවන්. ඉතින් මේ casing එකත් ගොඩක් හොඳ එකක්. මේ casing වල තියෙනවා
මේක ඇවිල්ලා Nano X photographer කියන කේසින් එක. ඉතින් මේක මම හිතන්නේ දැන් out of stock මට මතක විදියට. ඉතින් අපිට Antec, Asus, ඒ වගේම Cooler Master, Corsair, G-Field, MSI, Redmax ඔය වගේ ගොඩක් කේසින් හදන කම්පැනිස් තියෙනවා. ඉතින් Asus ලගේ ROG කියන බ්‍රෑන්ඩ් එකෙන් තමයි අපිට ලංකාවේදී Asus ලගේ ප්‍රොඩක්ට්ස් ගොඩක් එන්නේ. ඉතින් මේ බිල්ඩ් එකේ ගාණ දැන් ඔයාලට පේනවා 1,46,500ක්. ඉතින් මේ ග්‍රැෆික් කාඩ් එක 4GB hard disk 4GB memory එකක් තියෙන 1050 Ti කාඩ් එකක්. මේක ඇවිල්ලා Palit brand එකේ කාඩ් එකක්. ඉතින් මේ කේසින් එක ගොඩක් හොඳයි. මේ කූලින් තියෙන හොඳටම. අපිට මේ low budget PC build එකට මේ වගේ low power ගන්න power supply එකක් ඇති. ඉතින් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. අපි ඊළඟ online build එකෙන් කරන්නේ AMD Ryzen processor එකක් තියෙන build එකක්. ඒක low budget නෙමෙයි, ඒක extreme build එකක් නැත්නම් medium build එකක්. ඉතින් අපි ඒ build video එකත් එක්ක හම්බෙමු. ඉතින් අපි software category tutorials කරනවා. අපේ MB Studio Cell කියන channel එකට ගිහිල්ලා ඔයාලට ඒවත් බලන්න පුළුවන්. ඉතින් රැඳිලා හිටියට ගොඩක් ස්තුතියි. අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. අපි MB Studio Cell ගේ channel එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් මගේ තියෙන PC වල තියෙන දැනුමත් එක්ක මම හිතුවා online PC build වලින් ඔයාලට දලා අදහසක් එක්ක videos අරන් එන්න. ඉතින් මේ videos හොඳ නම් comment එකක් දාන්න. මගේ videos හැමෝටම බලන්න share කරන්න. ඉතින් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ස්තුතියි.